අයිබෝන් අපි අදත් හම්බුනේ ශ්‍රී ලංකන් හවුන්ස් ප්ලෑන් ඔයගොල්ලන්ගේ YouTube channel එක හරහා මම කිව්වා මේකෙන් අපි කතා කරන්න යන්නේ මොකද මේ ඉඩමක් තියෙනවා මේ ඉඩම අපි තෝරාගෙන තියෙනවා මේ තෝරා ගැනීම හරියද සහ එහි තියෙන ගැටලු මොනවද ඒ වගේම සැලසුමක් ඇඳීමේදී අපි ප්‍රායෝගිකව මුහුණ දෙන තත්ත්වයන් පිළිබඳ තමයි දැන් මේ බලන්නකො මේ ඉඩම ඇත්තටම අපි ගත්තොත් මේ ඉඩම ටිකක් ලොකු ඉඩමක් මේ ඔබට පේනවා ඇති. ඊට මෙහෙම බලමු මේක මේ 2D එකක් නේ. අපි දන්නේ මේක මේ ඇත්තටම උසද මෙහෙම නැත්නම් බෑවුමද වලවල් තියනවද කළු ගලක් තියනවද අපි කිසි දෙයක් දන්නේ නැහැ. අපි දන්නවා ඉඩම් කැල්ලක් මෙහෙම දෙනවා පාරක් තියෙනවා. බැස්ම කොහමද කිසි දෙයක් අපි දන්නේ නැහැ. ඒ නිසා තමයි අපි ඉඩම බලන්න මම අනිත් එක ඔයගොල්ලෝ සැලසුමක් කරනකොට අනිවාර්යයෙන්ම එක්කෝ අඳින එක්කෙනා එකයි යන්න ඕන. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දැනගන්න ඕන අනිවාර්යයෙන්ම ඉඩමට යන්න. ඔබ අඳින කෙනෙක් නම් අනිවාර්යයෙන් ඉඩමට යා යුතුයි. ඒක අවශ්‍යමයි ඈ. දැන් මේ වගේ ඉඩමක් තියෙනකොට දැන් මේ ඉඩම අපි ගෙයක් අඳින්න යනකොට මේකේ අනුමත වෙලාද නැද්ද මේ ගැන ඔබ දැනුවත් වෙන්න ඕනේ මේක අනුමත වීමක් නැති වුනහම ඒක ප්‍රශ්න ගොඩකට මුහුණ දෙනවා අනිත් එක තමයි මේකේ වීථි රේඛා සහතික කොහොමද එතකොට එහෙමනම් බිල්ඩින් ලයින් එක කොහොමද වෙන්න ඕන මේක මෙන්න මේවා ගැන අපිට අවබෝධයක් නැති වුණොත් මේක ලොකු අවුලක් වෙනවා ඒ නිසා ඔබ හැමතිස්සෙම උත්සාහ ගන්න ඕන කොහොමද මේක මේ ඉඩම ගැන හරි දේ දැනගන්න මේ බලන්න මේ ඉඩම මෙහෙම ඉඩමක් අපිට පේනවා මේ ඉඩම මෙහෙම ඉඩමක් මේ ඉතින් මේක බැස්මක් තියෙන මේ බැස්ම කොච්චරද කියන එක අපි ගණනය කරගන්න අපි මෙතන මේ උස ගත්තොත් මෙතන කොච්චර බැස්මක් තියෙනවද ඉතින් මේක ලෙවල් වෝටර් ලෙවලින් දාලා ගන්නත් පුළුවන් තමන්ගේ ඇහැ පුරුදු වුණා නම් ඒ හරහා මේක ගන්නත් පුළුවන් දැන් මේ තියෙන ඉස්සරහා මේ තියෙන්නේ පිටිපස්ස අපිට පේනවා ඇති. ඉතින් සමහරලාට මෙහෙම එකක් තියෙනවා මේ ෆොටෝ එකෙන් දැක්කට ඇත්තටම ඔච්චරම බැස්මක් අපිට නොපෙනෙන අවස්ථා තියෙනවා ෆොටෝ එක ගන්න ඇන්ගල් එක අනුව. ඉතින් දැන් මේ ඉඩම එයා අරගෙන ඉවරයි. ඉතින් දැන් මේ ඉඩමේ අපි බැලුවොත් එහෙම බැස්මක් තියෙන ඉඩමක්. කොයි පැත්තටද බැස්ම තියෙන්නේ? ඒතර මේක ඔයගොල්ලන්ට පේනවා මේක තමයි උතුර. ඒතර මේක නැගෙනහිර දකුණු සහ බටහිර. ඒතර මේකේ බැස්ම තියෙන්නේ නැගෙනහිර. එතකොට මේක බටහිරට බැස්ම තියුණොත් එතකොට මේකේ අපි ගත්තොත් එහෙනම් දකුණු බැස්ම කමන්නේ නැහැ. බැස්ම ගැන කිසිම ගැටලුවක් නැහැ. ඩිසයින් එක අනුව එක වෙනස් වෙනවා. දැන් මේක පාරක් තියෙනවා. එතකොට මේක නැගෙනහිර පැත්තෙන් තමයි මේ පාර තියෙන්නේ. දැන් අපිට පැහැදිලි මේක නගර සභා පාරක් ප්‍රාදේශ සභා පාරක් එනම් ප්‍රාදේශ සභා පාරකින් ඉඩ අනිවාර්යයෙන්ම අඩි 20ක් තියෙනවා. සමහර තැන්වල අඩි 25ක් ඉල්ලනවා. එහෙම නැතුනොත් එහෙම සමහර තැන්වල ඒගොල්ලෝ කියනවා දින පාරේ දැන් අඩි 50 60 වගේ තියන්න වෙනවා. ඉතින් ඒ ගැන අපි අවබෝධයක් තියෙනවා. නැත්තම් වෙන්නේ මොකද ඔබ ඉඩමක් ගන්නවා මේ ගැන නොදැන එහෙම වුණොත් ඔබ පරාදයි. ඒ වගේම තමයි ඔබ මේ ගැන දන්නේ නැතුව අඳින්න යනවා ඔබ පරාදයි. මොකද හේතුව ආයේ ඇඳලා ආයේ වෙනස්කම් වලට ඒක භාජනය කරන්න සිද්ධ වෙනවා. දැන් මේ වගේ ඉඩමක සැලසුමක් ඇඳීමේදී අපිට පේනවා නිකන් බැස්ම තියෙන ඉඩමක් මේක. එතකොට මේක ටිකක් වියදම් වැඩි ඈ ටිකක් වියදම්. දැන් මේකේ ක්‍රම දෙකක් තියෙනවා ගෙයක් අඳින්න. එකක් තමයි අපිට පුළුවන් පාරේ ඉඳලා තියෙන නීතිය ගත්තා පිටිපස්ස රියර් ස්පේස් එක බොහෝ දුරට නාගරිකකරණයේදී අඩි 7මාරයි එහෙම නැත්නම් එහෙම අඩි 10ක පිටිපස්සට අවකාශයක් තියෙනවා. පසුපස අවකාශය අවශ්‍යයි. ඒ වගේම තමයි අපිට මායමට ඕන තැනක ගන්න පුළුවන්. මායමේ තියන්නේ නැත්නම් අපි අනිවාර්යයෙන්ම මීටරයක් දෙපැත්තෙන් තියන්න වෙනවා. දැන් මේ ඉඩම ලොකු ඉඩමක් ඒක ගැටලුවක් නෙමෙයි. මේක ලොකු ගයක් නෙමෙයි මෙයා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් යන් කපල් එකක්. එතකොට දැන් මේ ඉඩම අපිට ප්ලෑන් කරන්න පුළුවන් දෙකක්. එකක් තමයි අපිට පුළුවන් ඔහොම ඉඩම ලොකුයිනේ. ඔහොම ඉඩම ගිහිල්ලා ඔතනින් ගිහලා ඔහොම බැස්ම ගිහලා ඔහොම කරලා පාකින් එක දාලා ඊට පාක් කරලා අපිට ගේ යන්න පුළුවන්. එතකොට ගේ පිටිපස්සට උස නිසා ඕනනම් මැද්දේදී ස්ටෙප් එකක් දාන්න පුළුවන්. දාලා අපිට යන්න පුළුවන්. දැන් මේ ස්ටෙප් එකක් දානකොට බහරි පරිස්සම් වෙනවා. මොකද හේතුව පුංචි ළමයි ඉන්නවද? වයසක අය ඉන්නවද? මේ අය දෙගොල්ලන්ට මේක ස්ටෙප් කියන එක නම් නොකල යුතු දෙයක්. ඒකේ ලොකු ගැටලු වලට මුහුණ දෙන්න සිදු වෙනවා.
දැන් මම කිව්වා ක්‍රම දෙකක් අනුගමනය. එකක් තමයි ওই විදිය. අනිත් එක තමයි මේ ඉඩම මෙහෙම තියෙන්නේ. මේ ඉඩම තියෙන්නේ මේ පාර තියෙන්නේ මෙහෙම. අපි පාරේ ඉඳලා අඟල් 8ක් විතර මොකද ඉස්සරහට වැඩ වෙනව හින්දා පාරේ 8ක් හරි අඩියක් හරි තියලා අපි ඉඩම මෙන්න මෙතන මෙහෙම කට් කරනවා. මෙතන මෙහෙම කට් කරනවා. මෙහෙම කට් කළා අපි වාහනේ මෙතනට දාලා ඊට පස්සේ ස්ටෙයාවේකින් මේ අඩි ගාන නැගලා අපි ඊටමට යනවා. මෙතෙන්දී ඇත්තටම සාමාන්‍යයෙන් වාහනයකට අඩි 7ක් හොඳට මැදි. හොඳට මැදි අඩි 7ක්. අඩි 7ක් තමයි අපිට ඕනේ. ඉතින් මෙතනත් දැන් අඩි 5ක් විතර තියෙනවා. ඔයගොල්ලෝ පේනවා අඩි 5ක් විතර මෙතන තියෙනවා. අඩි 5ක් පහමාරක් විතර. ඒතර තව අඩි එකමාරක් දෙයක් විතර තමයි මෙතනින් ඉස්සෙන්නේ. ඒතර මෙහෙ උස නිසා ඒක අපිට කපා ගන්න පුළුවන්. කපාගෙන අපිට මේ ගානට ගේන්න පුළුවන්. ඒතර එහෙම හදන්න පුළුවන්. මේ ක්‍රම දෙකට මේක යොදයි. ඒතර අපිට පළවෙනි ක්‍රමයේදී මේක කපනවා. කපලා අපි වාහනේ ඇතුළට දාලා එතනින් නැගලා උඩට යනවා. ඒතර ඒකට අපිට ස්ලැබ් එක දාන්න ඕනේ. ඒක අපේ උඩදී මිදුලා. ස්ලැබ් එක අපේ උඩදී මිදුලා. මෙහෙම නැත්නම් අපිට තියෙන්නේ රෑම්ප් කරලා අපි එතනට යනවා. ගිහිල්ලා පාකින් එක තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ නිවස සැලසුම් කරන්න. දැන් මේ අවශ්‍යතාවය දැන් අතන මෙහෙම රෑම් කරලා එතනට යන එකයි මෙහෙම කපලා ස්ලැබ් එකක් දාලා ඒක ඇතුළට අරගෙන අපි ගේන එකයි ලොකු වෙනසක්. ගේ ටෝටලි අපිට පේන්නේ ගේ වෙනස්ව. දැන් අරම කපලා දාලා ඔහොම ගත්තාම මේකට මොඩර්න් ලුක් එකක් තියෙනවා. එහෙම නැත්නම් ඒක පොඩ්ඩක් ට්‍රැඩිෂනල් ගතියට යා හැකි ඩිසයින් එකක් වෙනවා. දැන් අපි මේ තව එකක් මේ ක්‍රමය වියදම් සහිතයි. අපි රෑම් කරලා යන එක වියදම් අරකට වඩා අඩුයි. මම කිව්වා හැබැයි අපි මේක කටින් එක දාලා කාපෝච් එක එතන දාලා මෙහෙන් අපි පඩිපෙළ අරන් උඩට යනවා කියන එක වියදම් වැඩි අරකට වඩා. නමුත් සමස්තයක් අපි හැටියට ගත්තොත් ඉඩම ගොඩාක් ප්‍රයෝජනයක් ප්‍රයෝජනටපත් වෙනවා. ඒ වගේම මොඩර්න් ලුක් එකක් අපිට ගන්න පුළුවන්. ඒකේ තියෙන එක අවාසියක් තමයි කාපෝච් එක තියෙන්නේ මෙතන, ගේ තියෙන්නේ අතන. එතකොට මෙතන මේ යන ටිකේ අපිට තෙමෙනව නේද කියන එක. ඒ තෙමීම නවත්තන්න අපිට අනිවාර්යයෙන්ම කැනපියාක ගහන්න වෙනවා. ඒ වගේමයි මෙතන තව එකක් තියෙන්නේ මේ වාහනේ අපේ ගේ ළඟට යන්නේ නැති නිසා එතකොට ගෙදරක වයසක අම්මා තාත්තා ඉන්නව නම් ලෙඩෙක් ටිකක් හැමදාම වගේ ලෙඩ ගතියින් යුක්ත කෙනෙක් ඉන්නවා නම් ඩිසේබල් අය ඉන්නවා නම් ඉතින් මේ ක්‍රමය කිසිසේත්ම සුදු වෙස්සු වෙන්නේ නැහැ. ඇයි හේතුව අපිට හැමතිස්සෙම මේගොල්ලන්ගේ කටයුතු වලට ඒගොල්ලෝ උස්සන් එන්න සිද්ධ වෙනවා. ඒක ප්‍රායෝගික නැහැ. එහෙමනම් අනිවාර්යෙන් අපි රෑම් කරලා එතනට යෑම තමයි අවශ්‍ය වෙන්නේ. දැන් අපිට ඕනනම් පුළුවන් මං කිව්වා මෙතනින් නැගලා උඩට ගිහලුවම යන්න කිසිම විදිහකින් මෙන්න මෙතන මේ ක්‍රමේදී වාහනේ අපේ ගේ ළඟට ගන්න බෑ. ඉතින් මේ තව එකක් තමයි දැන් එහෙම හදනකොට මෙතනින් යන්නත් පුළුවන්. ඊටම ලොකු හින්දා මේ පැත්තෙන් රෑම් කරලා ඒ පැත්තට යන්නත් පුළුවන් විදියට ඕන තව කොටසක් හදන්නත් පුළුවන්. ඉතින් ඒකේ වාසියක් තියෙන මේ ඊටම ලොකු හින්දා. පොඩි ඊටමක් වුණොත් ඒ වැඩේ කරන්න බෑ. පර්චේස් ඔය 10ක 6ක වගේ වුණොත් ඒක කරන්න බෑ. එතකොට මේ දැන් මම කිව්වා මේ නීති ටික සහ දැන් එයාගේ අවශ්‍යතාවය තියෙන සිම්පල්ම හවුස් එකක්. ඒතර යට කාමර දෙකයි, සිටින් ඩයිනින් පෑන් කිචන් ටොයිලට් ඒ වගේ. ඒතර දෙන්නම වැඩට යනවා. ඉතින් මම අහන එක තමයි දෙන්නම වැඩට ගියාම කවුද ළමයා බලාගන්නේ කියන එක. ඒතර එතෙන්දී කවුරු හරි ඉන්නවා නම් එහෙමයි, අම්මා කෙනෙක් ඉන්නවා නම් එහෙමයි, නැත්නම් එහෙම අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දැනගන්න ඕන යම් කපල්ස් වලට ගියේ හදනකොට අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට කවුරු හරි කෙනෙක් ගත්තොත් එයාට උදේ ඇවිල්ලා හවස හරි යන පුළුවන් විදියට මේක හදාගන්න. එතන චේන්ජ් කරගන්න තැනක් දෙන්න ඕන. ඒක හරි වැදගත්. දැන් ඒ වගේම තමයි දැන් කෙනෙක් සැලසුමක් අඳිනකොට එයා කියනවා මට මේක ඕන මේක ඕන. නමුත් අපි එයාගේ මුදල ඇහුවේ නැහැ. ඒතකොට එයාගේ මුදල කීයද එයා බලාපොරොත්තු වෙන්නේ? අද වර්ග අඩියක් හදන්න සාමාන්‍ය රුපියල් 5000ක් විතර යනවා. එහෙම වුණොත් අපි එයාත් එක්ක කතා කරලා මේකේ වර්ග එයා කියනවා ලක්ෂ 50 කියලා. එහෙනම් කීයද වර්ගඩි කියලා අපිම එයාගෙන් අපිට පුළුවන් එයාගෙන් අහන්න. එතකොට වර්ගඩි 1000යි යන්නේ. ඉතින් තට්ටු දෙකක් කියවහම උඩයි යටයි. ඉතින් කොහොමද කරන්නේ මේ වැඩේ කියලා. ඔන්න ඉතින් තමයි එයා ඒක හිතන්නේ. ඒ වගේම සැලසුමක් අඳින්නනකොට අනිවාර්යයෙන්ම එයා කරන්න ඕන වැඩ තමයි තමන්ගේ ගෙදර මැනගෙන එන එක. සාලේ සිටින් එක කොහොමද? බෙඩ්රූම් මැනගෙන එන එක. වොෂ්රූම් මැනගෙන. ඒක හරිය වැදගත්. මොකද මේ මිමි ගැන හුඟක් අයට අවබෝධයක් නැහැ. හුඟක් අයට අවබෝධයක් නැහැ. ඒ අතරට ඉතින් හුඟක් ඕගොල්ලෝ අතරට හම්බ වෙනවා මේ ටිකක් පණ්ඩිත අයත් හම්බ වෙනවා. ඒ ගැන හිතන්න එපා. තව එකක් තමයි ඔබේ නිර්මාණය කරනකොට හරි වැදගත් එයාගේ අදහස් ගන්න එක. එතෙන්දී එයාගෙන් අහන්න පුළුවන් අපිට ඔය මොන වගේ ගේකටද කැමති. ඒ වගේම ඔයගොල්ලෝ සිලෙක්ට් කරගත්ත ගයක් තියෙනවද? මූණක් තියෙනවද? ෆේසින් එකක් තියෙනවද?
ඒ ෆේසින් එක අපිට හරිනම් අපිට පුළුවන් ඒ කැමති එකනේ. පොඩි පොඩි වෙනස්කම් යටතේ ඒ මූණම එන විදියට ඒ ෆේසින් එකේ විදියට ගේ ඇදලා දෙන්න. ඒක තමයි ඔබේ දක්ෂකම. ඉඩමේ හැඩතල, ඉඩමේ නීත්‍යානුකූල තත්වයන්, එයාගේ අවශ්‍යතාවයන්, ඒ වගේම තමයි ප්‍රායෝගික ඔහුගේ එහි යෙදෙන හැටි, ඒ වගේම තමයි මුදල. මේ වගේ ඒ වගේම අහන්න ඕන එකක් තමයි මෙයා ඔක්කොම ඉවර කරන් යනවද කොටසක් හදන් යනවද? මෙන්න මේ ගැටලු ටික निराකරණය කරගත්තේ නැත්නම් අපි අසාර්ථකයි. නිර්මාණය අසාර්ථකයි. ඒ අන්තිමට ඒගොල්ලෝ කරන්නේ මොකද? ඒක පැත්තට දාලා වෙන එකක් හදනවා. අන්තිම ලනු ගහන් යනකොට අර මේනකොට මේක පේන ලොකුයි කියලා බාර කොටසක් හදනවා. අන්තිම අසරණයි. ඒකෙන් වෙන්නේ මොකද? හරිහමං කොමියුනිකේෂන් එකක් එයයි ඕගොල්ලෝ අතර උනේ නැතිකම. ඒ නිසා තමන්ගේ සැලසුමක් කරනකොට තමන් හැමතිස්සෙම පරිස්සම් වෙනවා. අපි ඊළඟ දවසේ බලමු මේ ගෙදරට කොහොමද මේ ගෙවල් දෙකම ඩිසයින් කරේ කියන එක. අපි ඊළඟ දවසේ හමු වෙමු. බොහොම ස්තුතියි.